ඔයාගේ ෆෝන් එකෙනුත් 2K 4K වගේ වීඩියෝස් ගන්න පුළුවන් කියලා ඔයා දැනගෙන හිටියද? හැබැයි එහෙම කළොත් ඔයාගේ ෆයිල් එක ඔයා හිතන තරම් පොඩි වෙන්නේ නන් නෑ. මේකට අපි යූස් කරන්නේ හැමෝම දන්න CapCut. ඉතින් ඔයා ඔයාගේ වීඩියෝ එක CapCut එකට අප්ලෝඩ් කරලා එක්ස්පෝර්ට් කරන තැන තියෙන AI UHD කියන ඔප්ෂන් එකෙන් 2K 4K වගේ හොඳ එක්ස්පෝර්ට් ඔයාටත් ගන්න පුළුවන්. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයා අලුත් TikTok account එකක් හදලා වීඩියෝ අප්ලෝඩ් කරද්දී පළවෙනි වීඩියෝ දෙක තුනට TikTok algorithm එකෙන් හොඳ රීච් එකක් දෙනවා. හැබැයි ඊට පස්සේ ඔයා අප්ලෝඩ් කරන වීඩියෝ වල රීච් අඩු වුණා කියලා අලුත් ඇකවුන්ට් හද හද වීඩියෝ අප්ලෝඩ් කරන්න හදන්න එපා. ඔයාගේ කන්ටෙන්ට් හොඳයි නම් කොහොමත් ඒවා රීච් වෙනවා. ඒ වගේම තමයි ඔයා අලුත් TikTok account එකක් හදලා වීඩියෝ අප්ලෝඩ් කරද්දී පළවෙනි වීඩියෝ දෙකේ තුනේ තියෙන රීච් එක එහෙම තියාගන්න බලන්න. ඒක ගොඩක් වටිනවා. ඒ වගේම මේකත් මතක තියාගන්න හොඳ කන්ටෙන්ට් කොහොමත් ට්‍රෙන්ඩින් යනවා. Good luck. ඔයා TikTok නිසා සල්ලි හම්බ කරන කෙනෙක්ද? සල්ලි නාස්ති කරන කෙනෙක්ද? මම මේ ඇහුවේ ඔයා TikTok කරන කෙනෙක්ද TikTok බලන කෙනෙක්ද කියලා. කවදාවත් හොඳ කන්ටෙන්ට් ක්‍රියේටර්ස්ලා තමන්ගේ මුල් වීඩියෝස් වලට වීව්ස් ආවේ නෑ කියලා වැඩේ අතෑරියේ නන් නෑ. කවදාවත් අතාරින්න එපා. එහෙනම් good luck. Phone එක දෙගුණයක් ස්පීඩ් කරන RAM Plus ගැන දැනන් හිටියද? මේ RAM Plus option එකේ වාසි වගේම අවාසිත් තියෙනවා. මේ RAM Plus option එක ඔන් කළොත් RAM එක වැඩි වෙනවා හැබැයි ROM එක අඩු වෙනවා. අපි බලමු මේ RAM Plus option එක කොහොමද enable කරන්නේ කියලා. ඉතින් ඔයා මුලින්ම ඔයාලගේ setting වලට යන්න ඕනේ. ඊට පස්සේ search bar එකේ ඔයාලා RAM Plus කියලා search කරන්න ඕනේ. ඊට පස්සේ මේ උඩින් එන ඔප්ෂන් එක ඔයාලා ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ මේ යටම තියෙන RAM Plus කියන ඔප්ෂන් එක ඔයාලා ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මෙතනින් තමයි ඔයාලා RAM Plus option එක enable කරගන්න ඕනේ. ඔයත් හිතන් ඉන්නවද ඔයාගේ මොකක් හරි කන්ටෙන්ට් එකක් මොකක් හරි සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් එකක වෛරල් කරන්න? අපි හිතමු ඔයාගේ කන්ටෙන්ට් එක අප්ලෝඩ් කරන්නේ TikTok එකට කියලා. දවසකට TikTok එකට ලංකාවෙන් විතරක් වීඩියෝ 1000කටත් වඩා සමහර විට 10,000කටත් වඩා අප්ලෝඩ් වෙනවා. ඔයාගේ කන්ටෙන්ට් එක වෛරල් වෙන්න ඕන නම් ඒ අප්ලෝඩ් වෙන කන්ටෙන්ට් අතරින් ඔයාගේ එක විශේෂ වෙන්න ඕන. පුළුවන් තරම් ක්‍රියේටිව් වෙන්න. එහෙනම් good luck. අහන්න දුවේ පුතේ ආදර දුවේ.